إن الحمد لله نحمده ونستعينه ونستغفره ونؤمن به ونتوكل عليه ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلله فلا هادي له. أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله. أما بعد، يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء، واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا. يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون. يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم، ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما. فإن أصدق الحديث كتاب الله وخير الهدي هدي محمد صلى الله عليه وسلم، وشر الأمور محدثاتها وكل محدثة بدعة وكل بدعة ضلالة وكل ضلالة في النار. وبعد، بسم الله الرحمن الرحيم. الحمد لله الذي بنعمته تتم الصالحات. اللهم صل على محمد وعلى آل محمد كما صليت على إبراهيم وعلى آل إبراهيم إنك حميد مجيد. اللهم بارك على محمد وعلى آل محمد كما باركت على إبراهيم وعلى آل إبراهيم إنك حميد مجيد. පැසසුමට හිමිකරු අල්ලාහටම සියලු පැසසුම් කවදත් කෙදිනත් කොතනත් වේවා. ඉබ්‍රාහීම් අලයිහිස්සලාම් තුමාටත් එතුමාණන්ගේ පවුලේ අයටත් අල්ලාහු තාලා කෙසේ ආරක්ෂාව, ශාන්තිය, සාමය සැපුවේද, ඒ අයුරින්ම මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් හා ඔහුගේ පවුලේ අයට ශාන්තිය, සාමය, ආරක්ෂාව සපයත්වා. ඉබ්‍රාහීම් අලයිහිස්සලාම් තුමා සහ ඉබ්‍රාහීම් අලයිහිස්සලාම් තුමාගේ පවුලේ අයට අල්ලාහ් කෙසේ අභිවෘද්ධිය ඇති කළේද, ඒ අයුරින්ම මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන් සහ මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තුමාණන්ගේ පවුලේ අයටත් අල්ලාහු තාලා අභිවෘද්ධිය ඇති කරත්වා. ආදරණීය ඉස්ලාමීය සහෝදරවරුනි, පියවරුනි, තරුණයිනි, මව්වරුනි, සහෝදරයනි, අල්ලාහ් අල් කුර්ආනයේ වයින් තඋද්දු නිഅමතල්ලාහ් ලා තුහ්සූහා, අල්ලාහ්ගේ දායාදයන් ඕගොල්ලෝ ගණන් කරා නම් කවදාවත් ඕගොල්ලන්ට ඒක ගණන් කරලා ඉවර කරන්න බැහැ. අල්ලාහ් අල් කුර්ආනයේ අන්-නහ්ල් කියන පරිච්ඡේදයේ 18 වෙනි පරිච්ඡේදයේ 18 වෙනි වැකියේ අල්ලාහ් මේ දේ ප්‍රකාශ කරනවා. අල්ලාහ්ගේ දායාදයන් අපිට කොච්චර තියෙනවද කියන එක අපිට මනින්න බැහැ. ඒ දායාදයන් වලින් එකක් තමයි මිනිස්සෙක් ඉපදුන දවසේ ඉඳලා පිරිමියෙක් සහ ගැහැණියෙක් කියන මේ චරිත දෙකක යට හැදෙන වැඩෙන සහ ඒ දෙන්නා ගැන හැඟෙන එක. ඒ තමයි අම්මා තාත්තා. අම්මයි තාත්තයි කියන චරිත දෙක අපි අම්මා තාත්තා කියනවට වඩා වැඩිහිටියන් කියන අර්ථයෙන් ගන්න එක වඩාත් හොඳයි. අපිට වැඩිමහල් අයගෙන් උසස්ම අය අම්මයි තාත්තයි. මේ අම්මයි තාත්තයි ගැන අල්ලාහ් අල් කුර්ආනයේ කියද්දී වකදා රබ්බුක අල්ලා තഅබුදු ඉල්ලා ඉಯ್යා, කෙනෙක් මේ ලෝකේ යම්කිසි දෙයක් වැදගත්කමක් දෙනවා නම් ඒ දේට දෙන්නේ ඒක පළවෙනි ස්ථානයේ තියෙන නිසා. අල්ලාහ් මේ ලෝකේ මවලා පරිපාලනය කරනවා, මිනිසුන්ට යහමඟ පෙන්වලා තියෙනවා. ඒ අල්ලාහ් තමන්ව නැමදීම ගැන අල් කුර්ආනයේ ප්‍රකාශ කරනවා. වකදා රබ්බුක්, ඔබගේ අධිපතියාණන් තීරණය කරලා ඉවරයි, අල්ලා තഅබුදු ඉල්ලා ඉಯ್යාහ්, අල්ලාහ්ව විතරක් නමදින ලෙස, අල්ලාහ් හැර වෙන කිසි දෙයකට නොනමදින ලෙස අල්ලාහ් තීරණය කරලා ඉවරයි. මේක අල්ලාහ් ප්‍රථමයෙන් කියලා ඉන්න අනතුරුව වබිල් වාලිදයිනි ඉහ්සානා, අම්මා තාත්තට ආදරය, ගරුත්වය, කරුණාව, සැලකිල්ල, අප උපස්ථාන කිරීම කියන එක අල්ලාහ් අල් කුර්ආනයේ කියනවා. ඉහ්සාන් කියන වචනය ඇතුලේ මේ හැම දෙයක්ම අඩංගු වෙනවා. අම්මා තාත්තට ආදරය කරන එක, වේදම් කරන එක, ගරු කරන එක, ඒගොල්ලන්ව බලා ගන්න එක, ඒගොල්ලන්ව ලෙඩ රෝග ආපුවම ඒගොල්ලන්ව ආරක්ෂා කරන එක, මේ හැම දෙයක්ම ඒකේ අන්තර්ගතයි මා ආදරණීය සහෝදරයෝ. එහෙනම් අල්ලාහ් තාලා තවත් තැනක ලුක්මාන් කියන යහපත් පුද්ගලයෙක් තමන්ගේ පුතාට උපදෙස් දෙද්දි කොහොමද උපදෙස් කරන්නේ බලන්න. වවස්සයිනල් ඉන්සාන බිවාලිදයිහි හමලතුහු උම්මුහු වහනන් අලා වහන්. ඒ උපදේශයේ ආරම්භයේ අල්ලාහ් මතක් කරනවා වයිද් කාල ලුක්මානු ලිබිනිහි, ලුක්මාන් කියන යහපත් පුද්ගලයා තමන්ගේ පුතාට කියනවා, වහුව යයිලුහු, ඔහු තමන්ගේ පුතාට අනුශාසනා අවවාද කරනවා. කොහොමද කරන්නේ? යා බුනයි, මගේ ආදරණීය පුතේ, ලා තුශ්රික් බිල්ලාහ්, අල්ලාහට ආදේශයන් කරන්න එපා, අල්ලාහව විතරක් නමදින්න. ඉන්න ශිර්ක ලදුල්මුන් අදීම්, අල්ලාහ් හැර වෙන දේවල් වලට නැමදීම ලොකු අපරාධයක්. මේක අල්ලාහ් මවපු, අල්ලාහව පිළිගන්න ඒ ජන සමාජයට අල්ලාහගේ දූතයාණන් අල් කුර්ආනයෙන් ලබා දෙන පණිවිඩය. මේ පණිවිඩය අල් කුර්ආනයේ කියලා අල්ලාහ් ඒ යහපත් පුද්ගලයාගේ උපදේශය එහෙම්ම නතර කරලා අල්ලාහ් කියනවා, වවස්සයිනල් ඉන්සාන බිවාලිදයිහි, අපි මනුෂ්‍යයාට තමන්ගේ දෙමව්පියන් ගැන අනුශාසනා කරලා තියෙනවා. හමලත්හු උම්මුහු වහනන් අලා වහන්, ඔහුගේ මව දුක්ඛම් කොටලු ඉවසුවේ කොහොමද? අමාරුවකින් පසුව තවත් අමාරුවක් ඒ අම්මා උසුරලා තියෙනවා. අල්ලාහ් බලන්න තමන්ව නැමදීම කියන කටයුත්තට පස්සේ දෙවනුව මතක් කරන්නේ අම්මා තාත්තත් එක්ක ආදරෙන් ගරුත්වයෙන් ආදරෙන් කරුණාවෙන් ඉන්න එක. ආරම්භයේ කියපු කුර්ආන් වකී අල්ලාහ් එක දිගට කියනවා, ඉම්මා යබ්ලුගන්න ඉන්දකල් කිබරු අහදුහුමා අව් කිලාහුමා ෆලා තකුල් ලහුමා උෆ්ෆි. දෙමව්පියන් දෙදෙනාම නැත්නම් එක්කෙනෙක් ඔබ අතරේ වැඩුණා නම්, ඒගොල්ලෝ ඔබ අතරේ ඉන්නවා නම් ඒ අයට චී කියලා කියන්න එපා. වලා තන්හර්හුමා, ඒ දෙන්නව පන්නන්න එපා. වකුල් ලහුමා කවුලන් කරීමා, ඒ දෙන්නට ගෞරවාන්විත වචන වලින් කතා කරන්න. වඛ්ෆිද් ලහුමා ජනාහ දුල්ලි මිනර් රහ්මා, ආදරය කියන ඕගොල්ලන්ගේ අත්තටු ඒ දෙමව්පියන්ට පාත් කරන්න. වකුර් රබ්බි රහම්හුමා කමා රබ්බයානි සගීරා, ඔබගේ අධිපතියාණන් ඔබ දුආ කරන්න, ප්‍රාර්ථනා කරන්න, රබ්බි රහම්හුමා කමා රබ්බයානි සගීරා, යා අල්ලාහ් අපිව පොඩි කාලේ හැදුවේ වැඩුවේ කොහොමද? ඒ අයුරින්ම ඔවුන් දෙදෙනාට ඔබ ආදරය දක්වන්න. සුබ්හානල්ලාහ්. අල්ලාහ් සුවිශුද්ධයි. මේ ප්‍රාර්ථනාව දෙමව්පියන් ගැන අල්ලාහ් කියන්නේ අල්ලාහට නැමදීම කියන කටයුත්තට දෙවනුව. රබ්බුකුම් අഅලමු බිකුම් අഅලමු බිමා ෆි අන්ෆුසිකුම්, ඔබගේ අධිපතියාණන් ඔබගේ හිත් තුළ තියෙන දේ මැනවින් දන්නවා. ඉන් තකූනු සාලිහීන්, ඔබ යහපත් පුද්ගලයින් වශයෙන් ඉන්නවා නම් ෆයින්නහු කාන ලිල් අව්වාබීන ගෆූරා, සැබවින්ම ඇත්තෙන්ම අල්ලාහ්ගෙන් පාප ක්ෂමාව අයදින අයට අල්ලාහ් සමාව දෙනවා. උපවාස කාලයේ අපි හිටියා, උපවාසයේ නියැලුණා, රාත්‍රී සලාතය යෙදුණා. මේ හැම එකෙන්ම අපේ බලාපොරොත්තුව මොකක්ද? අල්ලාහ් අපේ පව් සමා කරන්න ඕනේ. අල්ලාහ් කියනවා ඕගොල්ලන්ගේ පව් සමා කෙරෙන්න ඕන නම් ඕගොල්ලෝ යහපත් පුද්ගලයන් වෙන්න ඕනේ. ඒ යහපත් පුද්ගලයා කියන එක තීරණය වෙන්නේ බිමා ෆී නුෆූසිකුම්, ඕගොල්ලන්ගේ හිත්වල තියෙන දේ. මේ බිමා ෆී නුෆූසිකුම් කියන එක අල්ලාහ් ගෙනාවේ මොකට පස්සේද? අම්මා තාත්තට ආදරයෙන් ගරුත්වයෙන් කරුණාවෙන් ඉන්න කියන කරුණාව, ඒ කරුණෙන් පස්සේම ආදරණීය සහෝදරයනි. එහෙනම් අල්ලාහ්ගේ පාප ක්ෂමාව අපිට ලැබෙන්න ඕන නම් අපි යහපත් පුද්ගලයන් වෙන්න ඕනේ, අපේ හිත යහපත් වෙන්න ඕනේ. ඒ යහපත් වෙන හිත ක්‍රියාවෙන් අපේ අම්මා තාත්තත් එක්ක, කෙනෙක් Tamanගේ අම්මා තාත්තත් එක්ක කොහොමද ඉන්නේ කියන එකෙන් තීරණය වෙනවා ඔහු යහපත් පුද්ගලයෙක්ද නැද්ද කියන එක. ඒ වගේම අල්ලාහ්ගේ සන්නිධානයේ පාප ක්ෂමාව ලැබෙන්නේ ඒ යහපත එළියෙන් පෙන්නගන්න එක නෙමෙයි, අල්ලාහ්ගේ සතුව අපි හිත ඇතුලෙන් අපේ අම්මා තාත්තට ඇත්තටම ආදරයෙන් බලා ගන්නවද, නැත්නම් අම්මා තාත්තගේ මරණයෙන් පස්සේ මට කොහොම හරි වාද කරලා විවාද කරලා ලෝයර් කෙනෙක් අල්ලලා ඒ අම්මා තාත්තගේ දේපළ කඩේ ගෙදර ගන්න පුළුවන් කියන අරමුණෙන් ඉන්නේ කියන එක අල්ලාහ් මිනිස්සුන්ට වඩා මැනවින් දන්නවා කියන එකයි මේ අල් කුර්ආන් එකෙන් කියන්නේ. අද මාතෘකාව මම මේ අල් කුර්ආන් එකේ කියන්න හේතුව අම්මා තාත්තා ගැන මෙච්චර දේවල් කියලා තියෙන ඉස්ලාමය වැඩිහිටියන්ට ගරු කරන්නේ කොහොමද? අල්ලාහ්ගේ දූතයාණන් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් ප්‍රකාශ කරනවා, ලයිස මින්නා, අපෙන් කෙනෙක් වෙන්නේ නැහැ. අල්ලාහ්ගේ දූතයාණන් අපෙන් කෙනෙක් වෙන්නේ නැහැ. අද සමාජයේ අපි එක්කෙනෙක්ට ආදරය කරනවා. අපේ තාත්තා එකපාරට අපේ තාත්තා කියනවා උඹ මගේ පුතෙක් නෙමෙයි. අපේ වයිෆ් කියනවා ඔයා මගේ හස්බන්ඩ් නෙමෙයි. මගේ පුතා කියනවා ඔයා මගේ තාත්තා නෙමෙයි. මෙහෙම කිව්වා නම් අපිට කොච්චර දුක හිතෙනවද? මම කොහොමද මේ අයත් එක්ක ඉන්නේ? මාත් එක්ක එකපාර නිකන් කියනවා නම් හේතුවක් දන්නේ නැතුව, නැත්නම් සාධාරණ හේතුවකට. අල්ලාහ්ගේ දූතයාණන් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් කියනවා ලයිස මින්නා, අපෙන් කෙනෙක් වෙන්නේ නැහැ. කොහොමද? මන් ලම් යර්හම් සගීරනා, අපේ පොඩි අයට ආදරය නොකරන, ව යුවක්කිර් කබීරනා, අපේ වැඩිහිටියන්ට ගරු නොකරන අය අපෙන් කෙනෙක් වෙන්නේ නැහැ. මේ හදීස් එකේ අල්ලාහ්ගේ දූතයාණන් ප්‍රථම කොටස පොඩි හිටියන්ට ආදරය කිරීම, දෙවෙනි කොටස වැඩිහිටියන්ට ගරු කිරීම. මං ඒකේ පළවෙනි කොටස හැටියට වැඩිහිටියන්ට ගරු කිරීම ගැන ඉස්සෙල්ලම කතා කරන්නම්. පළවෙනි එක අල්ලාහ් අල් කුර්ආනයේ කියනවා හත්තා ඉදා බලග අශුද්දහු ව බලග අර්බഈන සන, කෙනෙක් අවුරුදු 40 පැන්නම තමයි යම් දෙයක් තේරුම් ගැනීමේ, බේර ගැනීමේ තැනට එන්නේ කියලා අල්ලාහ් අල් කුර්ආනයේ කියනවා. ඊට පස්සේ ඔහු කරනවා ප්‍රාර්ථනාවක් බලන්න. අල්ලාහ් අල් කුර්ආනයේ කෙනෙක් අර මෝරනවා කියන්නේ අපි මෝරණ වයස, දෙමළෙන් කියනවා මුත්තින වයස කියලා. එතන මෝරණ වයසට කෙනෙක් ආපුහම හත්තා ඉදා බලග අශුද්ධහු ව බලග අර්බഈන සනා, ඔහු කරනවා ප්‍රාර්ථනාවක්. කාල රබ්බි අවුසිഅ්නි, යා අල්ලාහ් මට හැකි කරලා දෙන්න, මට ලබා දෙන්න, අන් අෂ්කුර නිഅමතක අල්ලති අන්අම්ත අලයි. මම කිව්වා අල්ලාහ්ගේ දායාදයන් අපිට ගණන් කරලා ඉවර කරන්න බෑ කියලා. යා අල්ලාහ් ඔබ අපට ලබා දුන් දායාදයන් වලට ස්තුති කිරීමට මට අවකාශය ලබා දෙන්න. වഅලා වාලිදයි, මගේ දෙමව්පියන්ටත්, වා අන් අഅමල සාලිහන් තර්දා, ඔබ තෘප්තිමත් වන යහපත් ක්‍රියාවන් කිරීමටත් මට අවකාශය ලබා දෙන්න. කරුණු හතරක් ගැන මෙතෙන්දි මිනිස්සෙක් ප්‍රකාශ කරනවා. යා අල්ලාහ් මට ස්තුති කරන්න ඕන ඔබේ දායාදයන් වලට, මගේ දෙමව්පියන්ට මට යහපත් ක්‍රියාවන් කරන්න ඕනේ. වා අස්ලිහ් ලී දුර්රියති, මගේ පරම්පරාව යහපත් කරලා දෙන්න. මේ ප්‍රාර්ථනාව කෙනෙක් කවද්ද කරන්නේ? අවුරුදු 40 පහ වුණාම. එතකොට තමයි එයාට තේරෙන්නේ ජීවිතය කියන්නේ මොකද්ද? මං ජීවත් වෙලා ඉවරයි. අල්ලාහ්ගේ දූතයන් කියලා තියෙනවා මගේ සමාජයේ ආයු කාලය අවුරුදු 60ත් අවුරුදු 70ත්. ඊට වඩා අඩු වැඩි වෙන්න පුළුවන් අල්ලාහ් ලබා දෙන දායාදයන් අනුව. නමුත් අල්ලාහ්ගේ දූතයන් සාමාන්‍යයෙන් මධ්‍යස්ථ ප්‍රමාණයක් අපිට කියලා තියෙනවා. මේ 60ත් 70ත් ඇතුලේ අවුරුදු 40ක් ජීවත් වුණාම තව අවුරුදු 20යි 30යි මං ඉන්නේ කියන එක නිකන්ම මිනිස්සෙක් තුල ඇති වෙනවා. ඔහු කල්පනා කරන දේවල් බලන්න. අල්ලාහට ස්තුති කරන්න ඕනේ. අල්ලාහ්ගේ දූතයන් කිව්වා අවුරුදු 40 ආපුවම ඔබ එළව ජීවිතය වෙනුවෙන් සූදානම් වෙන්න කියලා. ඒක ඇත්ත තමයි. මිනිස්සෙක්ගේ ස්වභාව අල්ලාහ් අල් කුර්ආනෙන් ප්‍රකාශ කරනවා. වාස්ලිහ් ලී දුර්රියති, මගේ පරම්පරාව මට යහපත් කරලා දෙන්න. ඉන්නී තුබ්තු ඉලයික් ව ඉන්නී මිනල් මුස්ලිමීන්, මම ඔබ වෙතට හැරෙනවා, මම ඔබට අවනත වූවන්ගෙන් කෙනෙක් කියලා මිනිස්සෙක් ප්‍රාර්ථනා කරන්න ඕනේ කියන එක අල් කුර්ආනේ අල්ලාහ් කියනවා. එහෙනම් අවුරුදු 40 පහ වුණාම වයසක මිනිස්සෙක්ගේ තත්ත්වය අද හිතලා බලන්න. අද මෙතන ඉන්න හැම වයසක කෙනෙක්ම නිකන් මෙතන ඇවිල්ලා ඉඳගෙන හිටියට ඒගොල්ලන්ගේ ඔළුව ඇතුලේ 1000කුත් ප්‍රශ්න ඇති. පොලිසිය කෙනෙක් ඉඳලා ඇති. පාසලක විදුහල්පති කෙනෙක් වෙන්න ඇති. නැත්නම් කඩේක මුදලාලි කෙනෙක් වෙන්න ඇති. නැත්නම් යම්කිසි පාලක මණ්ඩලයක නායකයෙක් වෙන්න ඇති. යම් තැනක ගෞරවාන්විත ජීවිතයක් ගත කරලා ඒ මනුස්සයා ඒ කාලවකවානුව ඉවර වුණාම තමන්ගේ ගෙදරට වෙලා ඉන්නව ඇයි? හිතේ ශක්තිය අඩුයි. කල්පනා කරන බුද්ධියේ ශක්තිය අඩුයි. වැඩ කරන්න ශරීර ශක්තිය අඩුයි. තිබ්බ බලය අඩුයි. ඔහු පැත්තකට වෙනවා එහෙම්ම. කොහොමද? පොඩි කාලේ ඇඳේ පැත්තකට වෙලා අපි හිටියා වගේ. මේ නිසායි අල්ලාහ්ගේ දූතයන් හැම සලාතයකින්ම පස්සේ ප්‍රාර්ථනාවක් කරන්න කිව්වේ මොකද්ද? මින් අර්දලිල් උමුර්, තියෙන නීචම වයස, නින්දිතම වයස, කැත වයස. මොකද්ද ඒ වයසෙන් අල්ලාහ්ගේ දූතයන් හැම සලාතයකින්ම පස්සේ ප්‍රාර්ථනා කරන්න කිව්වා. මේ දාලා තියෙන ප්‍රාර්ථනාවන් කරන්න හැම මස්ජිද් එකකින්ම දාලා තියෙන ඒ ප්‍රාර්ථනාවන් ලිස්ට් එකේ අන්තිමට තියෙන ප්‍රාර්ථනාව. අල්ලාහුම්ම ඉන්නි අઉઝු බික මිනල් ජුබ්නි වල් බුඛල්. යා අල්ලාහ්, ලෝභකමින්, බය, මේ දෙකෙන් ආරක්ෂාව පතමි. වා අઉઝු බික මින් අන් උරද්ද ඉලා අර්දලිල් උමුර්. නින්දිත වයස, කැත වයසට මාව ගෙනියන එකෙන් මාව ආරක්ෂා කරන්න. කැත වයස කියන්නේ මොකද්ද මා දයාබර සහෝදරනි? තමන්ගේ වැඩේ තමන්ට කරගන්න බැරි වයස. තමන්ගේ පුතා, තමන්ගේ බිරිඳ, තමන්ගේ අම්මා, තමන්ගේ කැතකුණු හේදුවත් ඒ මනුස්සයාගේ හිත තුළ දුකක් තියෙනවා මගේ වැඩ මට කරගන්න බෑ කියන එක. මේ වයසෙන් අල්ලාහ්ගේ දූතයාණන් ආරක්ෂාව පතන්න කියලා අපිට උගන්වලා තියෙනවා. එහෙනම් අද හිතලා බලන්න, ගරුත්වයෙන් ජීවත් වුණ මනුස්සයෙක්ට අපි වැරදි විදිහට කතා කරනවා නම් ඒ මනුස්සයාගේ හිත කොච්චර රිදෙනවද? මේ ගරුත්වය කියන එක අපි කොච්චර දෙන්න ඕනද? වයසක මනුස්සයෙක් එක්ක විහිළු කරලා බලන්න. එයත් එක්ක තියෙන සතුට හැම වයසක මනුස්සයෙක්ම ඒකට ඔරොත්තු දෙන්නේ නැහැ. ඒකට හේතුව ඒගොල්ලන්ගේ තිබ්බ ජීවිත පටිපාටිය, ජීවන ක්‍රමය. සමහර වයසක අය ආදරෙන් කරුණාවෙන් ලස්සනට හැදී වැඩගෙන ඇවිල්ලා පවුලේ අයම එයාව ඈත් කරලා ඔයා දැන් රෙස්ට් එකක් ගන්න, ඔයාගේ හැම දෙයක්ම අපි කරන්නම් තාත්තේ සීයේ කියලා අයින් කරලා තියලා තියෙනවා. තවත් සමහර සීයලා පොඩි කාලේ ඉඳලම කුරිරු තත්ත්වයේ තරහ යන කට්ටිය, ඉක්මනට තරහ එන කට්ටිය මෙහෙම ඉඳලා ඇවිල්ලා සමාජයෙන් කපලා ඇති. මෙහෙම වයසක කට්ටියක් ඉන්නවා. කොහොම හිටියත් අපිට ඒක අදාළ නැහැ ඒගොල්ලන්ගේ ජීවිතේ. අපි ගරුත්වය දෙන්න ඕනේ වයසට. වයුවක්කිර් කබීරනා කිව්වා. අල්ලාහ්ගේ දූතයාණන් මහල්ලා කියලා වචනේ භාවිතා කරේ නෑ. මහල්ලාට ඉස්ලාමේ තියෙන වචන. අරාබි භාෂාවේ නැතුව නෙමෙයි. හැබැයි අල්ලාහ්ගේ දූතයාණන් භාවිතා කරේ නෑ. අල්ලාහ්ගේ දූතයාණන් භාවිතා කරන්නේ කබීරනා. අපිට වඩා අවුරුද්දක් වුණත්, මාසයක් වුණත්, අවුරුදු ගාණක් වුණත්, මාස ගාණක් වුණත් කෙනෙක් වැඩිමල් නම් වයසක වෙන්න ඕනේ නැහැ. අපෙන් උඩ ඉන්න හැමෝටම අපි අනිවාර්යෙන් ගරු කරන්න ඕනේ කියන එකයි ඉස්ලාමය අපෙන් බලාපොරොත්තු වෙන්නේ. දෙවෙනි එක, ඉන්න මින් ඉජ්ලාලිල්ලාහි ඉක්රාම දිෂයිබතිල් මුස්ලිම්.. සුබ්හානල්ලාහ්, බලන්න මේ හදීස් එක, මුස්ලිම් වයසක මිනිස්සෙක්ට ගරු කරන එක මින් ඉජ්ලාලිල්ලාහ්, අල්ලාහ්ට ගරු කිරීමක් කියලා අල්ලාහ්ගේ දූතයන් කිව්වා. එහෙනම් ඒකේ අනිත් පැත්ත, එහෙනම් මුස්ලිම් නොවන වයසක කට්ටියට අපි ගරු කරන්නේ නැද්ද? හැමෝටම ගරු කරන්න ඕනේ. මෙතන අපිට ලැබෙනවනේ දායාදයක්, අල්ලාහ්ගෙන් ලැබෙනවනේ තෑග්ගක්, අල්ලාහ්ට ගරු කිරීමක් වෙන්නේ කවද්ද කියන එක. අන්න ඒ දේ ලැබෙන්නේ මුස්ලිම් වයසක මිනිස්සුන්ට ගරු කරද්දී. ඒ හැරෙන්නට මුස්ලිම් නොවන වයසක අයට ගරු කරන්න එපා කියන අදහස මෙතන නැහැ. ඒ අයටත් ඒ ගරුත්වය ලබා දෙන්න ඕනේ, ඒකටත් කුසල් තියෙනවා කියන එකයි අපි තේරුම් ගන්න ඕනේ මාදරණීය සහෝදරවරුනි. තුන්වෙනි එක අල් බරකතු මා අකාබිරිහිම් කිව්වා අල්ලාහ්ගේ දූතයා. අභිවෘද්ධිය තියෙන්නේ, බරකත් එක තියෙන්නේ වයසක මහලු ලොකු අයත් එක්ක. අපි මොන වැඩේ කරන්න ගියත් අපි දෙයක් කරලා බාල්දියක් පෙරලා ගන්නවට වඩා ඒ දේ පුරුද්දක් වුණ වයසක එක්කෙනෙක්ගෙන් ගිහිල්ලා කතා කරලා මේ දේ කොහොමද කරන්නේ තාත්තේ, මේ දේ කොහොමද කරන්නේ අයියේ, මේ දේ කොහොමද කරන්නේ සීයේ කියලා, කොහොමද මාමේ කියලා, බාප්පේ කියලා වයසක අයට මුල් තැන දීලා අපි දෙයක් කරනවා නම් ඒකේ ගොඩක් බරකතයක් තියෙන කියන එකයි මේ අල්ලාහ්ගේ දූතයාණන්ගේ හදීස් එකෙනුත් ප්‍රකාශ වෙන්නේ. ඊළඟ එක, ඉදා සල්ලා අහදුකුම් ලින්නාස් ෆල්යුඛෆ්ෆිෆ්. මිනිස්සුන්ට ඔයගොල්ලෝ සලාත ඉටු කරා නම් ඉමාම් වරුන්ට දෙන උපදෙස් එක. මිනිස්සුන්ට සලාත ඉටු කරා නම් සලාතය පහසු කරන්න. ෆයින්න මින්හුම්, ඒ මිනිස්සු අතර අල්-ලഈෆ් දුර්වල අය ඉන්නවා, වස්සකීම් රෝගීන් ඉන්නවා, වල් කබීර් මහලු අය, වයසක අය, වයසින් වැඩි අය ඉන්නවා. වයසට වැඩි වයස කියද්දිම අවුරුදු 40 පනිද්දිම ලෙඩ පටන් ගන්නවා, දුර්වලභාවය පටන් ගන්නවා, වයස කියන තත්ත්වය නිකම්ම තියෙනවා. එහෙනම් අල්ලාහ්ගේ දූතයාණන් ඉමාම් කරන ඉමාම්ට වයසක අය, වයසින් වැඩි අය ගැන අනුශාසනා කරන එක අපිට මේ හදීස් එකෙන් බලා ගන්න පුළුවන්. ඊළඟ හදීස් එක, ඛියාරුකුම් අත්වාලුකුම් උමුරන් අමාරන්. ඕගොල්ලන්ගෙන් ශ්‍රේෂ්ඨ වෙන්නේ ඕගොල්ලන්ගෙන් දීර්ඝ කාලයක් ජීවත් වුණ අය. ඒ කියන්නේ මහලු අය, වයසක අය, වා අහසනුකුම් අഅමාලා, ඕගොල්ලන්ගෙන් අලංකාරවත් අයුරින් ක්‍රියාවන් කරන අය කියලා අල්ලාහ්ගේ දූතයන් ප්‍රකාශ කරනවා. ඒ වගේම තමයි අබූ හුරයිරා රදියල්ලාහු අන්හුගේ හදීස් එකක්, යුසල්ලිමු සගීර් අලල් කබීර්. වයසින් වැඩි අය අල්ලාහ්ගේ දූතයන් පොඩි ළමයිට සලාම් කිව්වා. ඒක වෙනම පැත්තක්. පොඩි කට්ටියට ආදරය කරන කියන වෙනම පැත්තක්. ඒ වගේම අල්ලාහ්ගේ දූතයන් අපිට උගන්වලා තියෙනවා යුසල්ලිමු සගීර් අලල් කබීර්. පොඩි අය වැඩිහිටි අය දැක්කොත් සලාම් එකෙන් ඉස්සර වෙන්න ඕනේ. අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතුහු කියන ඒ සලාමය පොඩි අය වැඩිහිටි අයට ඉස්සර වෙන්න ඕනේ කියලා අල්ලාහ්ගේ දූතයන් උගන්වනවා. වල් මාර් අලල් කායිද්, ඇවිදගෙන යන එක්කෙනා ඉඳගෙන ඉන්න එක්කෙනාට සලාම් කියන්න ඕනේ කියලා අල්ලාහ්ගේ දූතයන් කියනවා. වල් කලීල් අලල් කසීර්, පොඩි පිරිසක් ඉන්න එක අය ලොකු පිරිසක් ඉන්න අයට සලාම් කියන්න ඕනේ කියලා අල්ලාහ්ගේ දූතයන් උගන්වනවා. මේ කරුණෙදිත් වැඩිහිටියන්ට ගරුත්වය ලබා දීම සලාම් කීමේදීත් අල්ලාහ්ගේ දූතයන් අපිට උගන්වනවා. ඒ වගේම තමයි ආයිෂා රදියල්ලාහු අන්හා තුමිය දිනක් වයසක මහලු මිනිස්සෙක්ට ගෙනල්ලා බිම ඉඳගස්සවලා කෑම දෙනවා. ඒ වෙලාවේ අල්ලාහ්ගේ දූතයන් ඇවිල්ලා කියනවා අන්සිලුන් නාස මනාසිලහුම්, ඒ ඒ මනුස්සයාට ඒ ඒ තැන දෙන්න කියලා ආයිෂා රදියල්ලාහු අන්හා තුමිය තමන්ගේ බිරිඳට අල්ලාහ්ගේ දූතයන් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් අනුශාසනා කරන එක බලන්න පුළුවන් මාතනේ සහෝදරනි. ඒ වගේම තමයි ඉමාමත් කරද්දී සලාතේ ඉටු කරද්දී අල්ලාහ්ගේ දූතයන් කිව්වා ඔබලාගෙන් කෙනෙක් සලාතේ වෙලාව ආපුවම සලාතේට කැඳවීම කියන ඒ අදාන් එක කියන්න, සුම්ම ලිය උම්මකුම් අක්බරුකුම්. සලාතය ඉටු කිරීමේදී ප්‍රථමයෙන් ඉස්ලාමය ගැන දැනුවත්, ඉමාමත් කිරීමේ ගැන දැනුවත්, අල් කුර්ආනය ගැන දැනුවත්, අල් කුර්ආනය හොඳට කියන්න පුළුවන්, පාරායනය කරන්න කියවන්න පුළුවන් කෙනෙක් කියන සුදුසුකම් ඔක්කොම බලලා ඉවර වෙලා ඊළඟ සුදුසුකම දෙන්න ඕනේ. ඒ අය අතුරෙන් වැඩිහිටි කෙනා කවුද? සුබ්හානල්ලාහ්. වැඩිහිටි අයට දීලා තියෙන තැන බලන්න ඉස්ලාමයේ. එහෙනම් මාදරණීය සහෝදරනි, මේ වැඩිහිටියන්ට ගරු කිරීම කියන එක දෙපැත්තක් තියෙනවා. පොඩි අය ලොකු අයට ගරු කිරීම, ලොකු අය තමන්ගේ තත්ත්වය ගැන දැන ගැනීම. මම මොන මොන දේවල් වලටද ගිහිල්ලා ඔළුව දාන්න ඕනේ? වයසක කට්ටිය අද ගොඩක් වයසක කට්ටියට නම්බුව නැති වෙන්නේ, වයසක කට්ටිය තමන්ගේ මාන්‍ය නම්බුව නැති කරගන්නේ හැම දෙයකටම ඔළුව දාන්න ගිහලා. ඒක ඒගොල්ලන්ගේ වැරද්දක් නෙමෙයි. ඒගොල්ලන්ගේ අත්දැකීම. ඒගොල්ලෝ අවුරුදු 50ක් 60ක් 40ක් ජීවත් වෙලා ඉවරයි. පොඩි කොල්ලෙක් දෙයක් කරන්න යනවා. එයා හිතනවා මාත් මේ දේ කරා මම වැරදුන තැන මෙයාව බේර ගන්න ඕනේ කියලා ඉස්සර වෙලා ගිහිල්ලා උපදෙස් දෙන්න යනවා. ඒ පොඩි කොල්ලා කියනවා ඔයාගේ වැඩක් බලාගෙන ඔයා යන්න. මෙතන මොකද්ද ප්‍රශ්නේ? වයසින් වැඩි කෙනා කල්පනා කරන්න ඕනේ මම ගිහිල්ලා කතා කරන්න යන කෙනා එයාගේ හිතේ මම මොන තත්ත්වයකද ඉන්නේ? මේක දැනගෙනයි කතා කරන්න ඕනේ. අල්ලාහ්ගේ දූතයාණන් මොන දේ කතා කරන්න ගියෙත් අවුරුදු 40න් පස්සේ ඒ 40 වෙද්දිත් අල්ලාහ්ගේ දූතයාණන් කොහොමද හිටියේ? ඇත්ත කතා කරන විශ්වාසවන්ත පුද්ගලයෙක් හැටියට. එහෙනම් අද සමාජයේ පොඩි කොල්ලෙක්ට තරුණයෙක්ට අපි දෙයක් උපදෙස් කරන්න යද්දී අපි කල්පනා කරන්න ඕනේ ඒ කොල්ලගේ හිත ඇතුලේ නැත්නම් මට වඩා බාල මේ පුද්ගලයාගේ හිත ඇතුලේ මම කොතනද ඉන්නේ කියන එක. ඊට පස්සේ ඇඩ්වයිස් කරන්න යන්න, උපදෙස් දෙන්න යන්න, අදහස් දෙන්න යන්න ප්‍රශ්නයක් නෑ. අපි වැරද්ද කරලා ඇයි ඒ? මින් හුස්නි ඉස්ලාමිල් මර්යි තර්කුහු මා ලා යዕනීහි. ලස්සන මුස්ලිම් පුද්ගලයෙකුගේ ලස්සන අලංකාරවත් ගුණාංගයක් තමයි තමන්ට අදාළ නැති දේවල් වල තමන්ගේ ඔළුව දාන්න නොයන එක. දෙයක් තියෙනවා නම් මට අදාළයි නම් මගෙන් ඇහුවා නම් මාව එතන ලොකු මිනිහෙක් කළා නම් මම ඒකට පිළිතුරු දෙනවා. නැත්නම් ඒකට ක්‍රමවත්ව ඒ දේ මම ක්‍රියාමාර්ගයන් ගන්නවා නම් ඒ දේ ක්‍රමවත්ව කරන්න මම බලා ගන්න ඕනේ. ඒකේ අනික් පැත්ත වයසින් අඩු අය යම් වයසක පුද්ගලයෙක් ඇවිල්ලා අපිට දෙයක් කියද්දී හිතන්න කෙනෙක් අපිට ආදරයෙන් දෙයක් කියන්නේ එයාගේ හිත තුළ අපි ගැන ආදරයක් තියෙන නිසා. වයසක පුද්ගලයෙක් අපිට දෙයක් ඇවිල්ලා කියනවා නම් අපි කල්පනා කරන්න ඕනේ මේ කෙනා ඇවිල්ලා අපිට හොඳට කියන්නේ. මෙහෙම තිබ්බනම් සමාජයේ ප්‍රශ්න වෙන්නේ නෑ. මේ ප්‍රශ්නය හොඳම උදාහරණයක් තමයි අල්ලාහ්ගේ දූතයාණන් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් පොඩි ළමයි පල්ලියට එක්කන් එන එක සුන්නාවක් හැටියට අපිට පැහැදිලි කරලා දීලා තියෙනවා. පොඩි ළමයි පල්ලියට එක්කන් එන්න, ඒ ළමයිට සලාතය උගන්වන්න, ඒ වගේම පොඩි ළමයින්ව පල්ලියෙන් පන්නන එකත් අල්ලාහ්ගේ දූතයාණන් පිළිකුල් කරලා තියෙනවා. අද බලන්න වයස කට්ටියට පල්ලියේ පොඩි ළමයිත් එක්ක තරහා යනවා. අල්ලාහ්ගේ දූතයාණන් ප්‍රකාශ කරා අල්ලාහ් තමන්ගේ පෑන හරි වැරදි ලියන පෑන පොඩි ළමයින්ගෙන් උස්සනවා කියලා. අල්ලාහ්ම පොඩි ළමයාගේ වැරද්ද වැරද්දක් හැටියට නොදකිනවා නම් සලාතය කරන්න, උපවාසය නියැලෙන්න, හජ් කරන්න, සකාත් එක දෙන්න ඉස්ලාමයේ තියෙන ප්‍රධානම වගකීම්. මේ වගකීම් වලට අල්ලාහ්ගේ දූතයාණන් අපි දන්නවා දාලා තියෙන එක කොන්දේසියක් තමයි වැඩි වියට පත්වීම. එහෙනම් මේ පොඩි අයට පල්ලියේ සෙල්ලම් කරනවා, පල්ලියේ සද්ද දානවා, පල්ලියේ වැරදි විදිහට හැසිරෙනවා නම් ඒක කියන්න ඕනේ පොඩි අයට නෙමෙයි. ඒ ළමයිට බනින්න හොඳ නෑ. ඒ අයගේ වැඩිහිටි අය හම්බ වෙලා ඔයාගේ පුතා මෙහෙම හැසිරෙනවා, පොඩ්ඩක් එයාට උගන්වන්න, පොඩ්ඩ පොඩ්ඩ කියලා දෙන්න. මේකයි ක්‍රමේ. අද වයසක කට්ටිය සාධාරණයි වයසක කෙනෙක්ට තරහ යන එක. ගෙදර තියෙන හැම ප්‍රශ්නයක්ම අයින් කරලා ඇවිල්ලා මෙතන ඇවිල්ලා කලින් පුටුවක් දාලා ඉඳගෙන ප්‍රේ කරනවා. රිලැක්ස් තියෙන්නේ මෙතන විතරයි. සැනසිල්ලේ ප්‍රේ කරගෙන ඉද්දි ළමයෙක් කෑ ගහනවා නම් ඔළුවේ තරහක් එනවා. ඒ තරහ සාධාරණයි. ඇයි ඒ ඔළුවේ එන්නේ? ඒ පොඩි ළමයාගේ සද්දේ තමන්ගේ පුතාවත් මුණුපුරාවත් නෙමෙයි. ඒකම ගෙදර තත්ත්වය වෙනස්. මුළු ගේම පෙරලගෙන සද්ද දාගෙන හැම දෙයක්ම බඩු මුට්ටු කඩාගෙන ඉඳි සීයා ආදරෙන් ඉන්නවා. සීයා සද්ද දාන්නේ නෑ. සීයාට ප්‍රශ්නයක් නෑ ඒ දේවල්. ඇයි එයා දන්නවා පොඩි ළමයි එහෙම කියලා. සමහර සීයාලට තරහ යනවා. මේ දේ අපි තේරුම් ගන්න ඕනේ මාදරණීය සහෝදරනි. මේ පොඩි අය, වයසින් තරුණ අය, පුතාලා, ගෙදර ඉන්න ලේලිලා, අම්මලා, සහෝදරියෝ තේරුම් ගන්න ඕනේ ගෙදර මේ වයසක අයගේ තත්ත්වය. අන්න ඒ නිසා ඉස්ලාමයේ වැදගත් දෙයක් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම්ගෙන් කෙනෙක් තමයි මම කියන එක තීරණය වෙන්නේ වයසක අයට ගරු කිරීම කියන එක මාත් ඔබත් තේරුම් ගත යුතුයි. ඊළඟ කරුණ තමයි පොඩි අයට ආදරය කිරීම. වමා අර්සල්නාක ඉල්ලා රහමතන් ලිල් ආලමීන්. අල්ලාහ්ගේ දූතයාණන්ට අල්ලාහ් අල් කුර්ආනයේ කියනවා ඔබව අපි යැව්වේ අල්ලාහ් හැර මේ ලෝකේ තියෙන සියලු දේවල් වලට ආදරයක් කරුණාවක් සෙනහසක් වශයෙන්. අල්ලාහ් තවත් තැනක අල් කුර්ආනයේ කියනවා ෆබිමා රහමතින් මිනල්ලාහ් ලින්ත ලහුම්. අල්ලාහ්ගෙන් ලැබූ කරුණාවක් ආදරයක් සෙනහසක් නිසා තමයි මිනිස්සුන්ත් එක්ක ඔයා ආදරෙන් හිටියේ. අද ඉස්ලාමය තේරුම් ගන්නේ, ඉස්ලාමය තීරණය කරන්නේ මිනිස්සෙක්ගේ ක්‍රියාවන් වලින්. ඒ ඕනම ආගමක එහෙමයි. හැබැයි ඇත්ත එහෙම නෙමෙයි. ඉස්ලාමයයි මුහම්මද් කියන මනුස්සයාවයි සංසන්දනය කරලා බලන්න, එතකොට මේ ඉස්ලාමය වැරදි පේන්නේ නැහැ. ඇයි ඒ? ඒ ඉස්ලාමය කියන දේ දේව හෙළිදරව්වක් වශයෙන් අහසින් ඇවිල්ලා අල්ලාහ්ගේ දූතයාණන් මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තමයි මේ ලෝකේ ඒක ප්‍රායෝගිකව කරලා පෙන්නුවේ. එතුමාණන් කරපු කියපු දේවල් ආරක්ෂිතව සුරක්ෂිතව දන්වැල් අයුරින් අපිට පණිවිඩ ඇවිල්ලා තියෙනවා. ඒ දේවල් අරගෙන තමයි අපි තීරණය කරන්න ඕනේ මාදරණීය සහෝදරයනි. වයින් කුන්ත ෆද්ලන් ගලීලල් කල්බ, ඔබ දැඩි හිත තද පුද්ගලයෙක් හැටියට හිටියා නම් ලන් ෆද්ලු මින් හවුලික්, ඔබ වටේ ඉන්න මිනිස්සු ඔබගෙන් ඈත් වෙලා දුවලා ඇති කියලා අල්ලාහ්ගේ දූතයාණන්ට අල් කුර්ආනයේ අල්ලාහ් තාලා ප්‍රකාශ කරන එක අපි දකින්න පුළුවන්. අල්ලාහ්ගේ දූතයාණන් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් දිනක් තමන්ගේ මුණුබුරා හසන් රදියල්ලාහු අන්හු තුමාට. සිප ගැනීමක් කරනවා. අපි කියන්නේ කිස් එකක් කියලා. අල්ලාහ්ගේ දූතයාණන් තමන්ගේ මුණුබුරාට සිප ගැනීමක් කරනවා. එතන අල් අක්රා ඉබ්නු හාබිස් කියලා සහගාමියෙක් ඉන්නවා. ඔහු කියනවා ඉන්නලි අශරතුන් මිනල් වලද්, මට ළමයි 10 දෙනෙක් ඉන්නවා. මා කබ්බල්තු මින්හුම් අහදන්, ඒගොල්ලන් එක්කෙනෙක්ටවත් මම මේ සිප ගැනීමක් කරලා නැහැ. ෆනදර ඉලයිහි රසූලුල්ලාහි සල්ලල්ලාහු අලයිහි වසල්ලම්, බලන්න සිදුවීම මොකද්ද කියලා. අල්ලාහ්ගේ දූතයාණන් තමන්ගේ මුණුබුරාට සිප ගැනීමක් කරනවා. ඒ මනුස්සයා කියනවා මට ළමයි 10 දෙනෙක් ඉන්නවා, ඒ ළමයි දෙනාට මම සිප ගැනීමක් කරලා නැහැ. අල්ලාහ්ගේ දූතයාණන් මොකුත් කරේ නෑ. ඒ මනුස්සයා දිහා බලලා කිව්වේ පොඩි වැකියයි, බලන්න ඒකේ තියෙන ගැඹුර, අද අපි අහයි මේ දේට මෙච්චර ලොකු දඬුවමක්ද කියලා. අල්ලාහ්ගේ දූතයාණන් කිව්වා මන් ලා යර්හම් ලා යුර්හම්, කවරෙක් සෙනහස නොදැක්වුවේද ඔහු සෙනහස නොලබයි. පොඩි සිප ගැනීමක් මා ආදරණීය සහෝදරවරුනි. එහෙනම් මගේ දරුවට මට කිස් එකක් දෙන්න වෙලා නැත්නම් අද සිප ගැනීම කරන්නේ අවුරුදු 5 අවුරුදු 6 එච්චරයි. ඕ ලෙවල් වලින් පස්සේ අම්මා තාත්තා සමහර තාත්තලා හැරෙන්නට එක්කෙනෙක් දෙන්නෙක් හැරෙන්නට අද පුතත් එක්ක දුවත් එක්ක තියෙන බැඳීම ගොඩාක් අඩුයි. ඒක නිකන්ම ඈත් වෙලා යනවා. අවුරුදු 5 වෙනකන් ගෙදරට එන කට්ටියට කඩ ගහලා මගේ පුතා මේක කියවන්න, ෆාතිහා එක කියවලා පෙන්නන්න, ආයතුල් කුර්සි එක කියවලා පෙන්නන්න කියලා අපි කරනවා. ඒ තාත්තම ඒ ලෙවල් වයසේ ඉන්න තමන්ගේ ළමයා වඬ ගහලා ඒ සභාවේ ඒ නැත්තන් ඒ ඉන්න සමාජයක් ඉස්සරහා කියලා පෙන්නනවද? ඇයි මේ වෙනස? පොඩි කාලේ සීයා තාත්තා කඩේට ගියාම ලොලිපොප් එකක් චොකලට් එකක් මිස් වෙන්නේ නෑ තමන්ගේ මුණුබුරාට ගේන්න. ඒ සීයාම තමන්ගේ මුණුබුරා ඒ ලෙවල් කරන වයසේ කොහෙද යන්නේ, මොනවද කරන්නේ, යාළුවන්ත් එක්ක කොහොමද ඉන්නේ, අද කෑවද බීවද කියලා ඇයි හොයලා බලන්නේ නැත්තේ? ඇයි ආදරේ ගියේ අපෙන්? ඉබ්‍රාහීම් අලයිහිස්සලාම් තුමා හැම එකටම අපි පෙරමුණ ගන්න එයාට. එන හජ්ජ අවුරුද්ද එතුමා ගැන තමයි අපි කතා කරන්නේ. මක්කමට ගිහිල්ලා මුහම්මද් සල්ලල්ලාහු අලයිහි වසල්ලම මතක් කරනකොට ඉබ්‍රාහීම් අලයිහිස්සලාම් තුමා ගැන තමයි මතක් කරන්නේ. අල්ලාහ්ගේ හැම විභාගයකින්ම එතුමා නම් පාස් වුණා. ඒ ඉබ්‍රාහීම් අලයිහිස්සලාම් තුමා තමන්ගේ පුතාව බන්දලා දීලා පුතා ලේලිත් එක්ක ජීවත් වෙද්දි ලේලි ඉන්න වෙලාවේ පුතා නැති වෙලාවේ ඒ ගෙදරට යනවා. කොහොමද දුවේ ජීවිතේ? ජීවිතය ගැන ධනාත්මක දෙයක් එතුමාලට හැඟුන් නැහැ. එතුමාණන් පුතත් එක්ක තිබ්බ බොන්ඩ් එක බලන්න, ඒ සම්බන්ධතාවය බලන්න. ඉබ්‍රාහීම් අලයිහිස්සලාම් කිව්වා ලේලිට මගේ පුතා ආපුහම කියන්න ගෙදර පඩි පෙළ මාරු කරන්න කියලා. පිවිසුම මාරු කරන්න කියලා කියන්න කිව්වා. ඉස්මායිල් අලයිහිස්සලාම් ගෙදර එනවා. ඉබ්‍රාහීම් අලයිහිස්සලාම් ගිහිල්ලා ලේලි කියනවා අද ඔයාගේ තාත්තා ආවා මෙහෙම දෙයක් කිව්වා. ලේලි දන්නේ නෑ තාත්තගේ පුතාගේ භාෂාව. මොකක්ද කරේ? තාත්තා කියලා තියෙන්නේ ඔයාව ඩිවෝස් කරන්න කියලා. වයිෆ් ඩිවෝස් කරා. ආයෙ නැවත බැන්ද තව එකක්. තාත්තා ආයෙත් එනවා. මගේ පුතා ආයෙත් හොඳට ඉන්නවද බලන්න. තාත්තා ඇවිල්ලා කියනවා දැන් ගෙදර පඩි පෙළ හොඳයි. දැන් පිවිසුම් මාර්ගය හොඳයි කියලා තාත්තා කියලා යනවා. අල්ලාහ්ගේ දූතයාණන් ඉබ්‍රාහීම් අලයිහිස්සලාම් බලන්න බොන්ඩ් එක ආදරණීය සහෝදරවරුනි. අද හිතන්න අපේ ආදරය කොහෙද ගියේ? ඇයි වැඩිහිටි අයට ගරුත්වය නැති වුනේ? ඇයි තාත්තට ගරුත්වය නැත්තේ? අපි ආදරය දුන්නේ නෑ. අන්න ඒ හින්දායි අල්ලාහ්ගේ දූතයාණන් මේ හදීස් එකේ ආරම්භ විද්වතුන් කියනවා ඇයි වැඩිහිටියන්ට ගරු කිරීම ඉස්සෙල්ලා කරේ නැත්තේ? පොඩි ළමයෙක් නෙමෙයි ඉපදුනේ ඉස්සෙල්ලා, වැඩිහිටියෙක් ආදම් අලයිහිස්සලාම් ඉපදුනේ. ආදම් අලයිහිස්සලාම් මේ ලෝකේ අල්ලාහ් මැව්වේ. ඊට පස්සේ තමයි පොඩි ළමයි. හැබැයි අල්ලාහ්ගේ දූතයාණන් ලයිස මින්නා අපෙන් කෙනෙක් වෙන්නේ නැහැ මන් ලම් යර්හම් සගීරනා, පොඩි අයට ආදරය නොකරන ඔය යුවක්කිර් කබීරනා, වැඩිහිටියන්ට ගරු නොකරන. එහෙනම් මේ පොඩි සිප ගැනීමකින් මෙච්චර දේවල් තියෙනවද කිව්වොත් ඔව් තියෙනවා. සිප ගැනීමක්ම මෙහෙමනම් අනිත් දේවල් වල කොච්චර දේවල් තියෙනවද කියන එක මවපු අල්ලා අපිට තේරුම් කරවලා තියෙනවා. මමත් ඔබත් ඒක තේරුම් කරගන්න ඕනේ. ඒ වගේම තමයි අල්ලාහ්ගේ දූතයාණන් කිව්වා තවත් තැනක අර්රාහිමූන යර්හමුහුමුර් රහ්මාන්, අපරිමිත දයාන්විතයා අල්ලාහ් ආදරය කරන්නේ අර්රාහිමූන් වලට. මිනිස්සුන්ට කවුද ආදරය කරන්නේ? ඒ අයට අල්ලාහ් ආදරය කරනවා. ඉර්හමූ මන් ෆිල් අර්ද්, භූමියේ ඉන්න අයට, මහ පොළවේ ඉන්න අයට ඕගොල්ලෝ ආදරය කරන්න, සෙනහස දක්වන්න. යර්හමුකුම් මන් ෆිස් සමා, අහසේ ඉන්න කෙනා ඔබට ආදරය කරයි. අල්ලාහ්ගේ දූතයාණන් කිව්වා. අල්ලාහ්ගේ දූතයාණන් තමන් සලාතේ ඉටු කරගෙන ඉද්දි මුණුබුරා පිටේ ඉන්නවා. සහාබවරුන් කියනවා යා රසූලුල්ලාහ් අපි හිතුවා ඔබට යම් දෙයක් සිද්ධ වෙලා ඇති කියලා, නැත්නම් ඔබට අල් කුර්ආන් හෙළිදරව් වෙනවා ඇති කියලා හිතුවා. අල්ලාහ්ගේ දූතයාණන් කියනවා ඕගොල්ලෝ හිතපු කිසිම දෙයක් එහෙම සිද්ධ වුණේ නැහැ. මගේ මුණුබුරා මගේ පිටේ හිටියා. රකිබ අලා වහරි ෆකරිහ්තු අන් උඅජ්ජිලහු හත්තා යක්දී හාජතහු. තමන්ගේ මුණුපුරා මගේ පිටේ ඉන්නවා. එයා එයාගේ අවශ්‍යතාවය ඉවර වෙනකන් මම සුජූද් දෙකේ හිටියා. මම නැගිට්ටේ නෑ ඒ ඉරියව්වේ ඉඳලා අල්ලාහගේ දූතයාණන් කිව්වා. බලන්න පොඩි අයත් එක්ක තිබ්බ අල්ලාහගේ දූතයාණන්ගේ ආදරේ. දවසක් අල්ලාහගේ දූතයාණන් තමන්ගේ මුණුපුරාට ප්‍රාර්ථනා කරනවා කොහොමද? හසන් රදියල්ලාහු අන්හුට, අල්ලාහුම්ම අහිබ්බහු, යා අල්ලාහ් මොහුට ආදරය කරන්න, ව අහිබ්බ මන් යුහිබ්බුහු, ඔහුට ආදරය කරන අයටත් ආදරය කරන්න. සුබ්හානල්ලාහ්, අල්ලාහ්ගේ දේව දූතයෙක්ගේ ප්‍රාර්ථනාවක් බලන්න. මගේ මුණුපුරාට ආදරය කරන්න, මගේ මුණුපුරාට ආදරය කරනට ආදරය කරන්න. ඇයි? හෙට අල්ලාහ්ගේ දූතයාණන්ගේ වෆාත් එකෙන් පසුව ඒ මුණුපුරාට ආදරය කරන හැමෝටම මේ ප්‍රාර්ථනාව අදාළ වෙනවද නැද්ද? සුබ්හානල්ලාහ්, ඒ තරම් මේ පොඩි ළමයට ආදරය කියන එක ගැන අල්ලාහ්ගේ දූතයාණන් මේ ඉස්ලාම් දහම මගින් අපිට ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි සමහර අම්මලා සලාතය ඉටු කරගෙන ඉද්දී අල්ලාහ්ගේ දූතයාණන් සලාතයක මෙහෙයවනවා. ඒ වෙලාවේ ළමයිගේ අඬන සද්දය ඇහුවොත් අල්ලාහ්ගේ දූතයාණන් සලාතය කෙටි කරනවා. සලාතය කියන්නේ අල්ලාහට කරන වගකීමක්. ඒ වගකීමට වඩා ඒ අම්මගේ වේදනාව, ඒ ළමයාගේ හැඬිල්ලට අල්ලාහ්ගේ දූතයාණන් ඉඩ දීලා තියෙනවා. අල්ලාහ්ගේ දූතයාණන් ඇවිදගෙන යද්දී පොඩි ළමයි හම්බ වුණාම අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහි වබරකාතුහු කියනවා. මේක නිකරුණේ අපි කියන්න හොඳ නෑ. අස්සලාම් කියන්නේ ආරක්ෂාව. ඒ මෙලොව සියලු දේවල් වලින් ආරක්ෂාව, මරණයෙන් පස්සේ සොහොනේ ආරක්ෂාව, කියාමත් දවසේ ඒ ප්‍රශ්න කරනු ලබන දවසේ එහෙ තියෙන ආරක්ෂාව, මේ හැම දෙයක්ම තමයි අස්සලාම් කියන්නේ. ඒ පොඩි ළමයිට අස්සලාමු අලයිකුම් වරහමතුල්ලාහ්, අල්ලාහ්ගේ කරුණාව, වබරකාතුහු, අල්ලාහ්ගේ අභිවෘද්ධිය. මේ කරන්නේ මිනිස්සු මහන්සි වෙන්නේ මේ ලෝකේ මුස්ලිම්වරුන්. අල්ලාහ්ගේ කරුණාව ලබා ගන්න ඕනේ, බරකත් හොඳ පිරිච්ච ජීවිතයක් ජීවත් වෙන්න ඕනේ, ඒ වගේම සැනසෙල්ලේ ජීවත් වෙන්න ඕනේ. අල්ලාහ්ගේ දූතයන්න් පොඩි අයට සලාම් කිව්වා. තවත් වැදගත් හදීස් එකක් මා ආදරණීය සහෝදරනි. සත්තු හදනවා නම් ගෙදර, පූසෙක් හදනවා නම්, මයිනෙක් ගිරවෙක් හදනවා නම් හොඳට කල්පනා කරගන්න, මං මේ හදන දේ හදන්න එපා කියලා ඉස්ලාම් වැළැක්වුවේ නෑ. හැබැයි ඒකට ක්‍රමයක් තියෙනවා. ඒක කළ යුතු අයුරක් තියෙනවා. කෙනෙක් පරවි ජෝඩුවක් ගෙනල්ලා හදලා ඒ අම්මා තාත්තත් එක්ක මේ සතුන්ව හදන එක ප්‍රශ්නයක් නෙමෙයි. හැබැයි අල්ලාහ්ගේ දූතයාණන් කිව්වා බොහොම භයානක හදීස් එකක්, බොහොම පරිස්සමෙන් ඉන්න, ළමයි ගැන පරිස්සමෙන් ඉන්න. අල්ලාහ්ගේ දූතයාණන් කිව්වා මන් ෆර්රක බයින වාලිදතින් ව වලදිහා, කෙනෙක් අම්මා කෙනෙක්ගෙන් පැටියෙක්ව ළමයෙක්ව ඈත් කරනවා නම් ෆර්රකල්ලාහු බයිනහු ව බයින අහිබ්බතිහි යවුමල් කියාමah, ඈත් කරපු කෙනාගේ පුද්ගලයා ඔහු ආදරය කරපු අයගෙන් කියාමත් දවසේ අල්ලාහ් ඈත් කරයි. අද සතෙක්ගෙන් පූස් අම්මා කෙනෙක්ගෙන් පූස් පැටියෙක්ව ඈත් කරද්දී හොඳට මතක තියාගන්න මේ දේ ඉස්ලාම අපිට අනුමත කරලා නැහැ. සතෙක් හදන්න ඕන නම් අම්මා තාත්තා කෙනෙක් ගෙනලා හදලා ඒ ළමයාගෙන් පැටියෙක් ඇවිල්ලා එහෙම ක්‍රමයක් මොකක් හරි කරන්න. කොහොමද කරන්න කියලා අහනවා නම් ඒකට මේ හදීස් එකට පටහැනි නොවි ඒ දේ කරගන්න. නැත්නම් මේ හදීස් එකට භාජනය වෙන්නේ මටත් ඔබටත් මේ දේ හැම දෙයකටම වඩා වැදගත්. මම මේ දේ මෙතන කියන්න හේතුව ඔක්කොටම වඩා අම්මා කෙනෙක් තමන්ගේ දුව පුතව වෙන් කරනවා නම් තාත්තලා බය වෙන්න ඕනේ. ඩිවෝස් ප්‍රශ්න, දික්කසාද ප්‍රශ්න අද ගොඩක් තියෙනවා. අම්මා තාත්තගේ ප්‍රශ්න අම්මා තාත්තත් එක්ක තියාගන්න. ළමයි වේ අස්සට ඇද ගන්න එපා. දෙන්න දෙපැත්තෙන් ඒ ළමයිට ආදරය ලබා දෙන්න. මාවත් ඔබවත් වැඩිහිටි අයට ආදරය, පොඩි හිටි අයට ආදරය කරන, වැඩිහිටි අයට ගරු කරන යහපත් පුද්ගලයන් වශයෙන් අල්ලාහ් තාලා ඇති කරත්වා කියලා මා නිහඬ වෙමි. වාඛිර දවානා අල්හම්දුලිල්ලාහි රබ්බිල් ආලමීන්. සුබ්හානක ලා ඉල්ම ලනා ඉල්ලා මා අල්ලම්තනා ඉන්නක අන්තල් අලීමුල් හකීම්. الحمد لله الصلاة والسلام على رسول الله وعلى آله وأصحابه أجمعين أما بعد. මා ආදරණීය සහෝදරවරුනි වැඩිහිටියනි, පොඩි හිටියන්ට ආදරය කරනවා කියන තවත් පැත්තක් තමයි තරුණයින් ගැන බලා ගන්න එක. අල්ලාහ්ගේ දූතයාණන් සල්ලල්ලාහු අලයිහි වසල්ලම් තරුණයින් ගැන කල්පනා කරලා තියෙනවා, තරුණයින් ගැන කතා කරලා තියෙනවා. වයස කෙනෙක් බැඳගෙන ආපු සහගාමියෙක්ට ඔයාට පොඩි කෙල්ලෙක්ව බැඳ ගන්න තිබ්බනේ, සතුටෙන් ආදරෙන් ඉන්න පුළුවන් නේ කියලා සජෙෂන් එකක් දීලා තියෙනවා අල්ලාහ්ගේ දූතයාණන්. ඔහු බැන්දේ වයසක එක්කෙනෙක්ව තමන්ගේ නංගිලාව බලා ගන්න පුළුවන් විදිහට. ඒ වුණාට අල්ලාහ්ගේ දූතයාණන් ඒක වැළැක්වුවේ නැහැ. ඔයාට මෙහෙම බැඳලා තිබ්බනම් සතුටෙන් ඉන්න පුළුවන් නේ කියලා තරුණයින්ගේ දුක සතුටත් අල්ලාහ්ගේ දූතයාණන් අතහැරලා තිබ්බේ නැහැ. ජුලයිබීබ් රදියල්ලාහු අන්හු අපි හැමෝම දන්නවා, සමාජය කොන් කරපු කැත ලස්සන පෙනුමක් නැති සහගාමියෙක්. එතුමාණන් අල්ලාහ්ගේ දූතයාණන් එතුමාණන් ගැන කතා කරේ හුව මින්නි වාන මින්හු, ඔහුගෙන් මම ඔහුගෙන්, ඔහු මගෙන් කියලා අල්ලාහ්ගේ දූතයාණන් ප්‍රකාශ කරන තරමට ඒ තරුණයන්ත් එක්ක සම්බන්ධය අල්ලාහ්ගේ දූතයාණන්ට තිබ්බා. සිනා කරන්න, ස්ත්‍රී දූෂණයේ නියැලෙන්න අනුමැතිය ඉල්ලපු ඒ තරුණයාට අල්ලාහ්ගේ දූතයාණන් කොහොමද ගයිඩ් කරේ? කොහොමද ඒ ළමයාව හරි මගේ යවුවේ? ඔයාගේ අම්මත් එක්ක, ඔයාගේ සහෝදරියත් එක්ක, ඔයාගේ පුංචිත් එක්ක, ඔයාගේ ලොකු අම්මත් එක්ක ඔයා කැමති වෙනවද? නෑ අල්ලාහ්ගේ දූතයාණනි, සමාජය එහෙම කැමති වෙන්නේ නෑ. එහෙනම් ඔයා මේ ස්ත්‍රී දූෂණයේ නියැලෙන්න අහන මේ කාන්තාව අනිවාර්යෙන් කාගේ හරි අම්මා කෙනෙක්, කාගේ හරි ලොකු අම්මා කෙනෙක්, කාගේ හරි පුංචි කෙනෙක්, කාගේ හරි බිරිඳක්, කාගේ හරි දුවෙක් වෙන්න ඇති කියලා ලස්සනට මඟ පෙන්වුවා මා ආදරණීය සහෝදරවරුනි. එහෙනම් අද මේ වැඩිහිටි අයට ගරු කිරීම, පොඩි අයට ආදරය කිරීම කියන කටයුත්ත සමාජයෙන් ගොඩාක් ගිලිහිලා යනවා සමහර ආදරණීය පිරිස් හැරෙන්නට. මේ නිසයි අද දින මාතෘකාව ගත්තේ ගරු කිරීමෙන් උසස් වෙමු, ආදරයෙන් රැකගනිමු කියන එක. ඒකේ අර්ථය පොඩි හිටියන්ට ආදරයෙන් විතරයි ඒ අයව උඩ ගන්න පුළුවන්, ගොඩ ගන්න පුළුවන්. අල්ලාහ්ගේ දූතයාණන් තමන්ගේ සහගාමීන්, තමන්ගේ මුණුබුරන්, තමන්ගේ ළමයින් හැමෝටම ආදරය තමයි වැඩෙව්වේ. ඒ වගේම ඒ ආදරයෙන් තමයි වැඩිහිටියන්ට අදාළ ගරුත්වයත් ලබා ගන්න පුළුවන් කියන එක මාත් ඔබත් තේරුම් ගත යුතුයි. මෙන්න මේ ආදරය, මෙන්න මේ ගෞරවය කියන එක මමත් ඔබත් හැමදාම සැලකිල්ලට ගන්න ඕනේ. අපි ව්‍යාපාර කරන ස්ථානවල, පවුලේ, නෑදෑයන් අතර කොහොම වුණත් මේ දේවල් අපි තුල තියෙන්න ඕනේ කියන එක මමත් ඔබත් මතක තියාගත යුතුයි. අවසාන වශයෙන් ඉමාම් සුෆියාන් අල් උයයිනා රහිමහුල්ලාහ් තුමාණන් අපිට ලස්සන මඟ පෙන්වීමක් ලබා දෙනවා. බලන්න, ලයිසල් ආකිලු අල්ලදී යැරිෆුල් ඛයිර වෂර්. බුද්ධිමතා කියන්නේ යහපතත් අයහපතත් දැනගත්ත කෙනා නෙමෙයි. ඉන්නමල් ආඛිරුල් ලදී ඉදා රඅල් ඛයිර ඉත්තබஅහු ව ඉදා ෂර්ර ජතනබහු. බුද්ධිමතා කියන්නේ යහපත දැක්කම ඒක පිළිපදිනවා, අයහපත දැක්කම ඒකෙන් වැළකීලා ඉන්නවා. මේ නිසා තමයි අල්ලාහ් අල් කුර්ආනයේ කියන්නේ වමන් යഅමල් මිස්කාල දර්රතින් ෂර්රන් යරහ. අයහපතක් පොඩි හෝ අබ ඇටයක් තරමට අයහපතක් කරත් ඔහු අවසන් දිනේ ඒකේ ප්‍රතිඵල ලබාගෙන එයි. වමන් යഅමල් මිස්කාල දර්රතින් ඛයිරන් යරහ. අබ ඇටයක් තරම් යහපතක් කරත් ඔහු එය යහපත අවසන් දිනේදී ලබා ගනී කියලා අල්ලාහ් අල් කුර්ආනයෙන් අපිට උගන්වනවා. ඒ නිසා මේ මාතෘකාවට අනුව අද දින අහපු දේශනාවට අනුව අල්ලාහ් අපි හැමෝම වැඩිහිටියන්ට ගරු කරන යහපත් පුද්ගලයන් වශයෙන්, පොඩිහිටියන්ට ආදරය කරන යහපත් පුද්ගලයන් වශයෙන් පත් කරත්වා කියලා මා ඉල්ලමින් නිහඬ වෙනවා. වාඛිර දഅවානා අනිල් හම්දුලිල්ලාහි රබ්බිල් ආලමීන්. سبحانك لا علم لنا إلا ما علمتنا إنك أنت العليم الحكيم..